ප්‍රක්ටිස් ඉංග්ලිෂ් එවරිඩේ ඇයි හැමදාම ප්‍රක්ටිස් කරන්න කියලා කියන්නේ මොකද්ද මේ ප්‍රක්ටිස් කරනවා කියලා කියන්නේ සරලවම කිව්වොත් පුහුණු වෙනවා කියන එක. හැබැයි මේ පුහුණු වෙනවා කියන එකේ ඇත්තම තේරුම ඔයා දන්නවද? ඇයි අපි යමක් පුහුණු වෙන්නේ? ඉතින් මෙන්න මෙහෙම හිතන්නකෝ. ඔයා දන්න වචනයක් තියෙනවා. ඔයා හිතනවා මේක තව පාරක් මම කියන්න ඕනේ නැහැ නේද කියලා. ඉතින් අපිට පුහුණුව වරදින්නයි ලෝකේ ඉන්න හොඳින්ම පුහුණු වෙන ක්‍රීඩකයෝ යමක් පුහුණු වෙන්නයි හේතුව දැන් ඔයාට තේරෙනවද? දැන් හිතන්න ඔයාට දුවන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ ඔයා හිතනවා ඇයි මේක ආපහු වතාවක් කරන්නේ? ඉතින් ඒ මයින්ඩ් සෙට් එකේ හින්දා තමයි අපිට යමක් පුහුණු වෙන්න බැරි වෙලා තියෙන්නේ. ඉතින් ඉංග්‍රීසිත් ඒ විදිහම තමයි. ඔයා දන්න දේ ඇයි ආපහු වතාවක් ඔයා කියන්නේ නැත්තේ? ඉතින් පුහුණුව කියන්නේ අන්න ඒක. ඔයා දන්න දේ හොඳින් තව දුරටත් ප්‍රැක්ටිස් කරන එක තමයි මේ පුහුණුව කියලා හඳුන්වන්නේ. ඉතින් එකම දේ කියන එකත් නෙමෙයි මෙතෙන්දි ගන්න පුළුවන්. ඔයාට පුළුවන් වගේ ප්‍රොනන්සියේෂන් හැකියාව වැඩි කරගන්න, වගේ බය අඩු කරගන්න. ඉතින් මේවා ගොඩක් බෙනිෆිට් වල ලැබෙනවා පුහුණු වුණොත් එහෙම. ඇයි මේ දිනපතා පුහුණු වෙන්න කියලා කියන්නේ? ඔයා දන්නවද අපේ මයින්ඩ් එකට හැබිට් එකක් අලුතෙන් ඇති වෙන්න, පුරුද්දක් අලුතෙන් ඇති වෙන දවස් 66ක් ගත වෙනවා. දවස් 21ක් නෙමෙයි. ඉතින් දවස් 66 කියන්නේ මාස දෙකකට වැඩි කාලයක්. හිතන්න මාස දෙකකට වැඩි කාලයක් එක දිගට දෙයක් කරනවායි කියන එක ලේසි නෑ. මේක නරක පුරුද්දක් නම් අපිට බොහොම ලේසියෙන් ඇබ්බැහි වෙන දෙයක් නම් මේක අපිට ඔටෝමැටිකලිම සිද්ධ වෙනවා. හැබැයි මේ ඉගෙන ගන්නවායි කියන එක, ඉංග්‍රීසි කතා කරන්න යොමු වෙනවායි කියන එක එහෙම ඊටාම රසවත් බොහොම කැමැත්තෙන් කරන්න හිතෙන දෙයක් නෙමෙයි. එහෙම කරනවා නම් මුළු ලංකාවේ ඉන්න හැමෝම ඉංග්‍රීසි කතා කරනවානේ. මේක ටිකක් අමාරුවෙන් කරන්න ඕනේ. ඔයාගේ හිතට ගන්න ඕනේ මම පුහුණුනේ නැත්තම් මට මේක කරන්න බැරි වෙනවා. ඉතින් ඔයගේ ධනාත්මක සිතුවිලි තමුන් විසින්ම තමයි ඇති කරගන්න වෙන්නේ. එහෙම ඇති කරගෙන මේ වැඩේට බහින්න පටන් ගත්තොත් ඔයාට දිගටම පුහුණු වෙන්න පුළුවන්. ඔයා කොහොමද පුහුණු වෙන්න ඕනේ? ඇත්තටම මේ ප්‍රැක්ටිස් කරන්න කියලා කිව්වට දැන් ඔයාට හිතා ගන්න බෑ මම මොකද්ද කරන්න ඕනේ කියන එක. මුලින්ම ඔයාගේ ලෙවල් එක හොයාගන්න. ලෙවල් එක හොයාගෙන ඔයා ඒ ලෙවල් එකේ ඉඳන් ඉදිරියට ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්න. හිතන්න ඔයාට තේරෙනවනේ ඔයාට බේසික් ලෙවල් එකත් අමාරුයි කියලා. ඔයාට බේසික් ලෙවල් එකත් අමාරුයි නම් ඔයා මුලින්ම පොඩි වචන වලට පොඩි වාක්‍ය රටාවලට ගිහිල්ලා තමයි මේ ප්‍රැක්ටිස් එක පටන් ගන්න ඕනේ. එක පාටම දිග වාක්‍ය ඔයා ප්‍රැක්ටිස් කරන්න පටන් ගත්තොත්, ලොකු ආටිකල්ස් කියවන්න පටන් ගත්තොත් ඔයාට මේ වැඩේ බෝරින් වෙනවා. ඔයා පොඩි ස්ටෝරීස් කියවලා, ෆිල්ම්ස් බලලා, ඒ වගේම වචන ඉගෙනගෙන, සරල වචන ඉගෙන විශේෂයෙන්ම ඔයාට පුළුවන් මුලින්ම වචන 1000ක් ඉගෙන ගන්න. වචන 1000 ඔයාට Google එකේ සර්ච් කරලා ගන්නත් පුළුවන්. මමත් ඕන තරම් වචන මේ channel එකේ දානවා, අනිත් channel එකේ දානවා, ඔයාලා ඒක දන්නවා. ඉතින් ඔයාට එහෙම පුරුදු වෙන්නත් පුළුවන්. ඒවත් අවධානය යොමු කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම Google එකට අන්තර්ජාලයට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය වචන ටික සර්ච් කරලා ඒ අවශ්‍ය වචන ටික අරගෙන ඔයාලට පුළුවන් වෙනම ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්න. ඔයාලට පුළුවන් සිංහල ඩික්ෂනරි එකක් පාවිච්චි කරලා තේරුම හොයාගෙන ඕන තරම් ක්‍රම තියෙනවා තේරුම හොයාගෙන යාළුවෙක්ගෙන් අහන්න පුළුවන්. මේවා ගොඩක් ක්‍රම තියෙනවා තේරුම් හොයාගන්න. ඉතින් එහෙම පටන් ගත්තොත් ඔයාලට පුළුවන් මුලින්ම ඔයාගේ ලෙවල් එකේ ඉඳලා ඉදිරියට පුහුණු වීගෙන එන්න. මම නැවත වතාවක් කියනවා ඇයි මේක දවස ගානේ කරන්න ඕනේ කියලා. අපි දවස ගානේ දෙයක් කළොත් එහෙම මේකේ ප්‍රතිඵල අසීමාන්තිකව කාලයක් තිස්සේ ලැබෙනවා. ඒකට අපි බටර්ෆ්ලයි ඉෆෙක්ට් එක පාවිච්චි කළා පැහැදිලි කරන්න, ඩොමිනෝස් ඉෆෙක්ට් එක පාවිච්චි කළා, ඊට පස්සේ ස්නෝබෝල් ඉෆෙක්ට් එක පාවිච්චි කළා. මේ ඔක්කොම මම අනිත් channel එකේ දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා බලන්න සර්ච් කරලා මම මේ ඔය කියපු නම් වලින්. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් කාලයක් තිස්සේ විශාල ප්‍රතිඵල ප්‍රමාණයක් ලබා ගන්න. හැබැයි ඔයාට එහෙම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙන්නේ ඔයා දවස ගානේ කළොත්. ඔයා සතියකට එකපාරක් පැයක් එක දිගට ඉංග්‍රීසි පාඩම් කරන්න තියාගන්න එපා. ඔයා try කරන්න හැමදාම උදේට හැමදාම රැට විනාඩි 5ට වැඩිය කරන්න එපා. මුල කාලේදී ඔයාට හිතේ මං අද පැය 2ක් විතර කරනවා. එහෙම කළොත් ඔයාට හෙට කරන්න බැරි වෙනවා. ඔයා මුලින්ම කන්සිස්ටන්සි කියන දේ පවත්වාගෙන යන්න. කන්සිස්ටන්සි කියලා කියන්නේ එක දිගටම කරනවයි කියන එක. ඔයා අද විනාඩි 5යි නම් කරන්න, ඔයා හෙටත් විනාඩි 5ක් කරන්න. මෙහෙම මාසයක් විතර කරන්න. මාසයක් විතර කළාට පස්සේ ඔයාට තේරෙයි මේ පුරුද්ද ටිකෙන් ටික මගේ ඇඟට එනවා කියලා. අන්න එහෙම ආවට පස්සේ තමයි ඔයා මේ කාලය වැඩි කරන්න ඕනේ. නැත්තම් ගොඩක් අයට ආස හිතෙනවා මුල කාලේදී පාඩම් කරන්න. ඒක නිසා
ඒගොල්ලෝ කරන්නේ මුල කාලේදී වැඩි වෙලාවක් පාඩම් කරනවා. එහෙම පාඩම් කළාට පස්සේ මේ වැඩේ හෙට කරන්න ගියාම බෝරින් වෙනවා. ඒක හරියට ඔයා ජිම් එකට ගිහිල්ලා අද පැය 10ක් විතර එක්සර්සයිසස් කළොත් එහෙම පළවෙනි දවසේම ඔයාට සතියක් විතර යනකම් නැගිටින්නවත් බැරි වෙනවා. ඉතින් මේ වැඩේ තමයි ඉංග්‍රීසි වලදීත් වෙන්නේ. ඔයාගේ බ්‍රේන් එක අලුත් ලැන්ග්වේජ් එකකට ට්‍රේන් කරන්න ඕනේ හිමින් හිමින්. ඒක නිසා ඔයා මේ වැඩේ ස්ලෝලි පටන් ගන්න ඕනේ. හරි ගයිස්, සරල ටිප් එකක් තමයි අරන් ආවේ අදට මේ වීඩියෝ එක. ඇතින් තව වීඩියෝ ගොඩාක් තියෙනවා බලන්න. ඉතින් කෙටි වීඩියෝස් තමයි මම මේ channel එකෙන් අරන් එන්නේ. තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඔයාට වීඩියෝස් විශාල ප්‍රමාණයක් දවසකට බලා ගන්න පුළුවන්. ඔයාගේ ඉංග්‍රීසි වැඩි දියුණු කරගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.